ගයිස් ඉතින් ඔන්න අපි පොඩ්ඩක් බීච් එක පැත්තට යන්න කියලා හැදුවේ. ඉතින් මෙයාත් හැමදාම කියන බීච් එක පැත්තට යන්න ඕනේ කියලා. ඉතින් අද පොය දවසේ ඉඳන් නංගිලත් නිවාඩු ඉන්නවා. ඉතින් යාළගේ බබාටත් යන්න ඕනේ කියනවා. ඉතින් අපි බීච් එක පැත්තට යන්න හැදුවේ. ගිහිල්ලා බීච් එකේදී හම්බ වෙමු බීච් එකේ ලස්සනත් අරගෙන. බීච් එක කිට්ටුවටම ඇවිල්ලා ඉන්නේ දැන් පයින් තමයි ආවේ. මොකද ගෙදර ඉඳලා වැඩි දුරක් නැහැ බීච් එකට එන්න. ඇඟටත් හොඳයිනේ. ඒ නිසා පයින්ම ආවා. දැන් ඔයාලට මූදේ සද්ද ඇහෙනවත් ඇති. නෑ